Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program, දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමින් මම ඔයාලට කියලා දෙන්නේ යලි යලිත් ආයෙත් පුන පුනා පිට පිට නැවත නැවතත් මෙන්න මේ වාගේ අදහස් ප්‍රකාශ කරන තවත් ආකාරයක් සම්බන්ධවයි. සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටින ඔයාට අනිවාර්යයෙන්ම අලුත් වාක්‍ය රටා කිහිපයකුත් මේත් එක්කම ඉගෙන ගන්න හැකියාව තියෙනවා. එයා යලි යලිත් එකම දේ කළා. He did the same thing again and again. යලි යලිත් නැවත නැවතත් පුන පුනා කීම සඳහා අපි මීට කලින් වීඩියෝවේදී භාවිතා කළේ repeatedly. නමුත් දැන් ඔයාට අවශ්‍ය නම් මෙන්න මේකත් පාවිච්චි කරන්න පුළුවන් එදිනදා කතා බහේදී ඊටාම පහසුවෙන් again and again යලි යලිත් නැවත නැවතත්. ඇයි ඔයා එකම දේ නැවත නැවතත් කියන්නේ? Why are you saying the same thing again and again? Why are you saying the same thing again and again? ඇයි ඔයා එකම දේ නැවත නැවතත් කියන්නේ? Why are you saying the same thing again and again? ඔබ යලි යලිත් මෙය පුහුණු විය යුතුයි. You should practice this again and again. යලි යලිත් මේක කරලා ඇති ඵලය මොකක්ද? What's the point of doing this again and again? යලි යලිත් මේක කරලා ඇති ඵලය මොකක්ද? What's the point of doing this again and again? යලි යලිත් මේක කරලා ඇති ඵලක් නැහැ. There's no point in doing this again and again. There's no point in doing this again and again. යලි යලිත් මේක කරලා ඇති ඵලක් නැහැ. There's no point in doing this again and again. යලි යලිත් මේක කරලා මට එපා වෙලයි තියෙන්නේ. I'm tired of doing this again and again. I'm tired of doing this again and again. අපිට ඒ අදහස මෙන්න මේ වාක්‍ය රටාවෙනුත් කියන්න පුළුවන්. යලි යලිත් මේක කරලා මට එපා වෙලයි තියෙන්නේ. I'm fed up with doing this again and again. I'm fed up with doing this again and again. යලි යලිත් මේක කරන්න මට අමාරුයි. It's difficult for me to do it again and again. It's difficult for me to do it again and again. යලි යලිත් ඒක කරන්න එපා. නැවත නැවතත් ඒක කරන්න එපා. Don't do it again and again. Don't do it again and again. යලි යලිත් ඒක කියන්න එපා. Don't say it again and again. Don't say it again and again. ඔයා මේ පාඩමෙන් ප්‍රයෝජනයක් ගත්තා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.